සුබ දවසක් හැමෝටම. ඔන්න ඉතින් ගොඩක් කාලෙකට පස්සේ මම අද වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලා වෙනුවෙන්. අද වීඩියෝ එක මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද පුංචි ඇම්ප්ලිෆයර් එකක් හදාගන්නේ කියලා. මේ ඇම්ප්ලිෆයර් එක ඕනම කෙනෙක්ට ගෙදරදී හදාගන්න පුළුවන්. හරිම සරලයි. ඒ වගේම සවුන්ඩ් එකම සුපිරියටම තියෙනවා. අපි එහෙනම් වැඩි කතා නැතුව බලමු මේ සර්කිට් එක හදාගන්නේ කොහොමද කියලා. හරි මම මුලින්ම මොස්ෆෙට් එක අරගෙන මොස්ෆෙට් එක හීට් සින්ක් එකට තියලා ඇනට් තියලා තද කරගන්න ඕනේ. හීට් සින්ක් එකක් නැතුව පවර් සප්ලයි එක දෙන්න එපා මොස්ෆෙට් එකට. මොකද අපි වෝල්ටේජ් එක දුන්නට පස්සේ ඒක රත් වෙන්න පුළුවන් අපේ මොස්ෆෙට් එක. ඒක රත් වෙන එක පාලනය කරන්න තමයි මම හීට් සින්ක් එක පාවිච්චි කරන්නේ මුලින්ම. හරි ඊට පස්සේ මම 2.2k රෙසිස්ටර් එක අරගෙන අපේ මොස්ෆෙට් එකේ පළවෙනි පින් එකටයි දෙවෙනි පින් එකටයි තියලා පාස ගන්න ඕනේ මේ විදියට. හරි ඊළඟට අපි කැපෑසිටි එක ගන්න ඕනේ. කැපෑසිටි එකේ ඍණ පැත්ත. ඒ කියන්නේ ඍණ අග්ග තියෙන පැත්ත අපේ මොස්ෆෙට් එකේ පළවෙනි පින් එකට දාලා පාස ගන්න ඕනේ මේ විදියට. හරි ඊළඟට මම 3.5 මිලිමීටර් ෆෝන් ජැක් එකක් ගන්න ඕනේ. මේ ෆෝන් ජැක් එක ඔයගොල්ලන්ට කැමතිම ඉයර්ෆෝන් එකෙන් ගලවලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මේ ජැක් එක ඕනම ඉලෙක්ට්‍රොනික කඩයකින් උනත් මිලදී ගන්න පුළුවන්. හරි ඊළඟට මම ෆෝන් ජැක් එකේ ග්‍රවුන්ඩ් පින් එක මම මොස්ෆෙට් එකේ තුන්වෙනි පින් එකට පාස ගන්න ඕනේ. ඒ වගේම 3.5 ජැක් එකේ අනිත් පින් එක මම අපේ කැපැසිටි එකේ ධන පැත්තට තියලා පාස ගන්න ඕනේ මේ විදියට. ඊට පස්සේ මම අමතර වෑරයක් පාවිච්චි කරනවා අපි පවර් සප්ලයි එක දෙන්න ඕනේ ඉතින් මොස්ෆෙට් එකට. හරි දැන් අපේ සර්කිට් එක සම්පූර්ණයි. දැන් මම මේකට ස්පීකර් සම්බන්ධ කරන්න යන්නේ. ස්පීකර් එක මම ගන්නේ 10 වෝල්ට්. ඔයගොල්ලෝ කැමති ස්පීකර් එකක් ගන්න පුළුවන් කැමති වෝල්ටේජ් එකකින්. මම අපේ ස්පීකර් එකේ ඍණ පැත්ත මම අපේ මොස්ෆෙට් එකේ දෙවෙනි පින් එකට සම්බන්ධ කරගන්නවා. ඒ වගේම ස්පීකරේ ධන පැත්තටයි මොස්ෆෙට් එකේ තුන්වෙනි පින් එකටයි තමයි අපි පවර් සප්ලයි එක ලබා දෙන්න ඕනේ.
ඔයාලා ඇම්ප්ලිෆයර් එකට පවර් එක දෙද්දි පවර් එක වොට් 9 ඉඳන් වොට් 12ට එනකම් විතරයි පවර් සප්ලයි එක දෙන්න ඕනේ. එතනින් එහාට පවර් සප්ලයි එක දෙන්න එපා. මොකද MOSFET එක ඩැමේජ් වෙන්න පුළුවන්. හරි අපි බලමු දැන් මේකට පවර් සප්ලයි එක දීලා කොහොමද වැඩ කරන්නේ කියලා. මම නම් මේකට පාවිච්චි කරන්නේ පවර් සප්ලයි එකක්. ඔයගොල්ලන්ට කැමති විදිහකට මේකට පවර් එක ලබා දෙන්න පුළුවන්. හරියනම් මේ වීඩියෝ එක මෙතනින් අවසන්. ඔයගොල්ලෝ මොහොත තියෙනවා නම් කමෙන්ට් කරන්න. එහෙනම් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.